මලි මංගාව ලක්ෂ 10ක් තියෙනවා. ඔයාට සාධාරණව මට හදලා දෙන්න පුළුවන් හොඳම PC එක මොකද්ද? ලක්ෂ 10 බිල්ඩ් යන්නේ දෙන්නම සුපර් බිල්ඩ් එක. මේ තියෙන වගේ PC එක. මේක තියෙන්නේ Ryzen 9 9900X කියන processor එක. අපි RTX 5080 graphic card එක තමයි මේකට දාලා තියෙන්නේ. එතකොට 64GB DDR5 RAM තියෙනවා. අපි මේකට දාලා තින්නේ X870 Aorus Elite කියන motherboard එක. එතකොට මේකට 1000 watt 80 plus gold කියන මේ Deepcool brand එකෙන් power supply එකක් දාලා තියෙනවා. 1TB hard disk එකත් උඩට include වෙනවා. ඒක Gen 4 1TB.